श्रीलांकिकेंगे आरक्षव पिलिबंद स्वयाबलन्नै श्रीलंकाव ब्रितान्येट दन्वाई हिरु श्रद्धापि वंदना सर्वरात्रिक पिरित्सा जायनिय तूपाराम पुदबिमेती सिरियावट आयुध लबादीमट अमेरिकाव एतुलु मित्र रटवल कटार वेलदी साकच्छावक पोसोन पोहोय निमित्तेन हिरु टीवी हिरु एफएम प्रमुख आसियानु माध्यजालय हिरु श्रद्धाभि वंदना नमिन वेडसटहन रसक गनेमट मेवन विट सियलु कटयुतु सुदानम कर तिबेनवा ए अनुराधपुर ऐतिहासिक तूपाराम पुदुबिमे सिटाई हिरु श्रद्धाभि वंदना वेडसटहन आरंभ वन्ने तव नोबो वेलावकिन नरंबेन सियाक नमक संगरुवनगे सहभागित्वयेन पवैत्वेन सर्वरात्रिक पिरित सज्जायनेन गौतम बुद्रजानन वहांसे की दकुनु अकुदातु तेनपत्कोटे विकलावु तूपारामिय महिंदागमनें पसु मिरटे दिवु प्रतम स्तूपयाई देवन पैतिस रजुविसिन इदिकरनु लबु एय अटमस्थान अतरिंदे काक्मनवा इवन ऐतिहासिक पसुबिमक्ति बिन तूपाराम पुदुबिमे सिट हिरु टीवी हिरु एफएम प्रमुख आसियानु माध्यजालय हिरु श्रद्धाभिवंदना ओब वेत गिनेमट सियल्ल सूदानम कर अवसान एय आरंभ वन्ने सियाक नमक महा संगरुवनगे सहभागित्वयेन मे पिनबिमे अद रात्रिये आरंभ वन परित्राण पिरित सज्जायनयक समकाई तूपाराम पुदुबिमे सिट गिनेन हिरु श्रद्धाभिवंदनावे अलुत्म तोरतुरु दैन गनीम संधा अप दैन सजीवीव संबंध वनवा हिरु प्रवृत्तांशे सुदेव हेट्टियारच्चि समग स्तुति पुबुदु नवतत् अपि ओब मुनगहेन्ने तूपाराम पिनबिमे सिट ककुसंद कोणागम काश्यप सह गौतम यन सतर बुधवरुन्गे पापासलद मे सुपिनबिमे सिट हिरु श्रद्धाभि वंदना अनुबुदु सदहम अभिषेके अरमन्नट दैन सियलु कटयुतु सूदानम मागे पसुपसिन ओब मे दकिन्ने अद हिरु श्रद्धाभि वंदनावे समारंभक मोहत सर्वरात्रिक पिरित सज्जायनिय संदहा इदिवु पिरित मंडप्पे इतिन मेहि सिट अप हिरु श्रद्धाभि वंदनाव अद आरंभ करामट नियमितई सियाक नमक महा संगरत्ने परित्राण धर्मदेशिनिय समगि इन अनतुरुव हेट दिनेदी तवत् सदहवत् कटयुतु राशियक तूपारामे केंद्र कोट गनिमिन मे पिनबिमे सिट अप क्रियात्मक करन्नट बलापुरुत्तु वेनवा विशेषयेन्म आसियानु माध्यजालय गरु सभापति रेणु सिल्वा मेतुन्गे संकल्पय बावट पत्वन्ने शासनीय चिरस्थिति वेनुवेन शासनीय उन्नतिय वेनुवेन सह शासनीय पवैत्म वेनुवेन अप यमक कल युतुयि कियन कारणय ए अनुव शासनीय पवैत्म तीरणय वन्ने महा संगरत्ने मत इतिन महा संगरत्ने वेनुवेन शासनयट कुलदरुवन् पवैदि किरीमे उतुम वू पिन क्रियाव हिरु शासनाव तरणय हेट उदयसनदी बसवक्कुलम वैवतावुल्ले सिटत तूपाराम पिनबिमे सिटत अप क्रियात्मक करन्नट बलापुरुत्तु वेनवा एहा समगिन्म विशेषयेन्म श्रीलंकावे प्रथम सैरदुन वहांसे देवानंपीतिस रजतुमन विसिन इदिकल श्रीलंकावे प्रथम सैरदुन वहांसे तूपाराम सैरदुन वहांसे सियाक दहसक मलिन सरसा मल वरुसा वस्वा महा मल पूजोत्सवयक पवत्वन्नटत् अप कटयुतु तिबेनवा एत् समगिन्म वर्तमानेदी बुदुदहमट बुद्ध शासनेट किसियम् वू बलपैमक एल्लवी तिबेनवा नम् एहि पवैत्म वेनुवेन् ए सियल्ल इवत् वी बुदुदहमे चिरस्थीय पवैत्म वेनुवेन् अधिष्ठान पूजावक मे तूपाराम पिनबिमे सिट हेट दवसेदी पवत्वन्नटत् अप मे अवस्थाव वेन विट सियलु कटयुतु सुदानम् कर तिबेनवा इतिन् ओबट आराधना करन्ने अनुरपुरयट पोसन समयट पैमिनेन ओबट पैमिनेन्न हिरु श्रद्धाभि वंदना महा सदहम पनिविडय लोवटम बेदा हरिन तूपाराम पिनबिमट पैमिन मे सदहवत् महा पुण्य कर्मे कोटस करुवेकु बवट पत्वन्नट ए वगेम मेहि आशीर्वादय लबा गन्नटत् ओबट आराधना करनवा ए वगेम अद रात्रिय पुरावट सिटम हेट दवस पुरावटवत् हिरु श्रद्धाभि वंदनावे मे उतुन पिन कटयुतु ओबट हिरु टीवी हरहा मेन्म हिरु एफएम हरहा सजीवीकरणय करन्नटत् अप मे अवस्थाव वेन विट सियलु कटयुतु सुदानम कोट हमारय इतिन नवत वतावक बेति सितिन इतामत्म सदहे सितिन ओबट आराधना करन्ने एकात्मिक वन्न हिरु श्रद्धाभि वंदना अनुबुदु सदहम अभिषेके समगिन मेहि आशीर्वादय मेहि
චිරස්තීය ශාසනයක පැවැත්ම වෙනුවෙන් ඔබත් කොටස්කරුවෙකු වන්නට අප ඔබට ආරාධනා කරනවා. ඉතින් හිරු ටීවී සහ හිරු FM සමස්ත කාර්ය මණ්ඩලය සමගින් මම සුදේව හෙට්ටිආරච්චි අපි නැවත පැමිණෙනවා හිරු ප්‍රවෘත්ති මැදිරියට. මෙවර පොසොන් පොහේ එකලුවන හිරු ශ්‍රද්ධා බිවන්දනාවේ අලුත්ම තොරතුරුයි. ස්තුති සුදේව ඔබට. අනුරාධපුර කලත්‍යාව සමාධි ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය අද පසුවරුවේ ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා අතින් විවෘත කෙරුණා. ජනාධිපතිවරයා අනුරාධපුර බෞද්ධ විශ්වවිද්‍යාලයේ අධ්‍යාපන පීඨ ගොඩනැගිල්ල සහ භික්ෂු නේවාසිකාගාරයේ විවෘත කළේ මීට අමතරවයි. අනුරාධපුර නුවර ප්‍රධාන මාර්ගයේ මුහුණලා ඉදිකර ඇති සිව්මාල් බෞද්ධ මධ්‍යස්ථානය විහාර මන්දිරයකින් සංඝවාසයකින් සහ භාවනා මධ්‍යස්ථානයකින් සමන්විතයි. මෙම මධ්‍යස්ථානයෙන් දිවෙනපුරා සිටින දරුවන්ට බෞද්ධ කලාව හඳුන්වා දීම, නොමිලේ ඉංග්‍රීසි අධ්‍යාපනය සහ පරිගණක දැනුම ලබා දීමට සැලසුම් කර තිබෙනවා. මීට අමතරව ඉංග්‍රීසි භාෂාවෙන් දහම් දැනුම ලබා දීම මෙම බෞද්ධ මධ්‍යස්ථානය ඉදිකිරීමේ අපේක්ෂාවයි. මේ අතර අනුරාධපුර බෞද්ධ විශ්වවිද්‍යාලයේ ඉදිකරන බෞද්ධ අධ්‍යාපන පීඨ ගොඩනැගිල්ල සහ භික්ෂු ශිෂ්‍ය නේවාසිකාගාරයේ ජනාධිපතිවරයා අතින් විවෘත වුණා. මහල් 4කින් සමන්විත මෙම ගොඩනැගිලි සංකීර්ණය වෙනුවෙන් වැය කර ඇති මුළු මුදල රුපියල් මිලියන 268ක්. චැම්පියන්ස් කුසලාන ක්‍රිකට් තරගාවලිය අතරතුර එල්ටීටී හිතවාදීන් සමග ගැටුම් වලට මැදිහත් වූ බ්‍රිතාන්‍යයේ වෙසෙන ශ්‍රී ලාංකිකයන්ගේ ආරක්ෂාව සම්බන්ධයෙන් ගැටලුකාරී තත්ත්වයක් මතුව තිබෙනවා. බ්‍රිතාන්‍ය ශ්‍රී ලංකා සංසදයේ පවසන්නේ මේ සම්බන්ධයෙන් එරට පොලිසියට පැමිණිලි කිරීමට පියවර ගෙන ඇති බවයි. විදේශ කටයුතු අමාත්‍යාංශය පැවසුවේ මේ සම්බන්ධයෙන් බ්‍රිතාන්‍යයේ ශ්‍රී ලංකා මහකුමරු සාරිස් කාර්යාලය එරට පොලිසිය දැනුවත් කර ඇති බවයි. දවසේ පුවත ශ්‍රී ලංකා කණ්ඩායම සහ ඕස්ට්‍රේලියාව අතර පසුගිය 17 වනදා ඕල් ක්‍රීඩාංගණයේ පැවති තරගයේ නතරව ශ්‍රී ලංකා ක්‍රීඩා ලෝලීන් සහ එල්ටීටී හිතවාදීන් පිරිසක් අතර ගැටුම්කාරී තත්ත්වයක් ඇති වුණා. ඊට හේතු වූයේ එල්ටීටී හිතවාදීන් ශ්‍රී ලංකාව කෙරෙහි අපහාසාත්මක සහ මෙරට ප්‍රතිරූපයට හානි කරන ආකාරයෙන් එහිදී ක්‍රියා කිරීමයි. මෙහිදී ගැටුමට මැදිහත් වූ ශ්‍රී ලාංකිකයින් පිළිබඳ තොරතුරු සිය ප්‍රජාව අතර අන්තර්ජාලය ඔස්සේ බෙදා හැරීමට එල්ටීටී හිතවාදීන් ක්‍රියා කිරීම හේතුවෙන් මෙම අනතුරුදායක තත්ත්වය උද්ගත වී තිබෙනවා. ලන්ඩනයේ ඕවල් ක්‍රීඩා පිටිය අසලදී ඒ ගැටුම ඇතිවෙච්ච අවස්ථාවේදී එල්ටීටී හිතවාදීන් විසින් සෑම ශ්‍රී ලාංකික ක්‍රීඩා ලෝලියෙක්ගේම ඡායාරූප ගනිමින් වීඩියෝගත කරමින් එම ක්‍රීඩා ලෝලීන්ව හඳුනාගෙන ඔවුන්ගේ නම්ගම් සහිතව ඔවුන් එංගලන්තයේ පදිංචිලා තියෙන නගරත් සහිතව අන්තර්ජාලයට මුදා හැරලා තියෙනවා. මේක ඉතාමත් භයානක තත්ත්වයක්. ඔවුන්ගේ ආරක්ෂාවට දැඩි තර්ජනයක් එල්ල වෙනවා. මේ මෙවැනි වාතාවරණයක් උඩ පොලිසිය මේ සම්බන්ධයෙන් දැනුවත් කරලා තිබෙනවා. කෙසේ වෙතත් මෙම තත්ත්වයේ සම්බන්ධයෙන් බ්‍රිතාන්‍යයේ ශ්‍රී ලංකා මහකොමසාරිස් කාර්යාලයේ ක්‍රියාත්මක වෙමින් සිටින බව අපකල විමසීමකදී විදේශ කටයුතු අමාත්‍යාංශය පැවසුවා. මෙසිල්ලෙන් පසු වෙනවා අපි මාකොම්සාරිස් කාර්යාලයෙන් අපි සම්සිද්ධියන් දැනලා තියෙනවා. ඒ වගේ ආරක්ෂා පිළිමල ගැළුවක් තියෙනවා නම් ප්‍රශ්නයක් තියෙනවා නම් මාකොම්සාරිස් කාර්යාලය දැනවන්නේ කියලා. කොහොමද මාකොම්සාරිස් කාර්යාලයේ මේ පිළිබඳව මිතන් රජය දැනුවත් කරලා තියෙනවා. දැනුවත් කරලා අවශ්‍ය ආරක්ෂාව සපයන ලෙසට දැනුවත් තියෙනවා. මේ අතර පසුගිය 17 වනදා ගැටුමින් පසු යලි පෙරේදා පැවති ශ්‍රී ලංකාව සහ ඉන්දියාව අතර තරඟය අතරතුර එල්ටීටී හිතවාදීන් ක්‍රීඩා පිටියට කඩාවැදීම බ්‍රිතාන්‍ය ආරක්ෂකංශවල දුර්වලතාවක් බව විදේශ මාධ්‍ය පෙන්වා දෙනවා. 17 වනදා ගැටුමින් පසු කඩිෆී පැවති මෙම තරඟයේදී ශ්‍රී ලංකා ක්‍රීඩා ලෝලීන් තර්ජනයට ලක්වීමේ ඉඩකඩක් තිබියදීත් ඒ පිළිබඳ නිසි අවධානය යොමු නොකිරීම හේතුවෙන් යලි ගැටුම්කාරී තත්ත්වයක්ද ඇති වුණා. විදේශ කටයුතු අමාත්‍යාංශයේ සඳහන් කළේ මෙම තත්ත්වයේ සම්බන්ධයෙන් බ්‍රිතාන්‍ය ශ්‍රී ලංකා මහකොමසාරිස් කාර්යාලයෙන් වාර්තාවක් ඇඳවා ඇති බවයි. සිද්ධිය සම්බන්ධයෙන් විදේශ කටයුතු අමාත්‍යාංශයේ ශ්‍රී ලංකා මහකොමසාරිස් කාර්යාලයෙන් විමසලා තියෙනවා. මේ සිද්ධිය පිළිබඳ සම්පූර්ණ වාර්තාවක් එවන ලෙසට මහකොමසාරිස් තුමා මේ සිද්ධිය වීමට ප්‍රථම බ්‍රිතාන්‍ය විදේශ අමාත්‍යාංශයට කොට්ලට් යාඩ් පොලිසියට මේවැනි සිද්ධීන් ඇතිවීමට හැකියාවක් තිබෙන බව ආරංචි මාර්ගයෙන් ලැබෙන තොරතුරු එක්සත් ජාතික පක්ෂය සකස් කරන ලද නව ව්‍යවස්ථාව පිළිබඳ පදනම් ලේඛනය කෝට්ටේ ශ්‍රී කල්යාණ සාමග්‍රී ධර්ම මහා සංඝ සභාවේ මහානායක අග්ගමහා පණ්ඩිත බෙල්ලන ශ්‍රී ඥානවිමල හිමියන් වෙත අද පිළිගනු ලැබුවා. ඒ විපක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා විසින්. නව ව්‍යවස්ථාව පිළිබඳ පදනම් ලේඛනය කෝට්ටේ පාර්ශ්වයේ මහානාහිමියන් වෙත අද පිළිගන්නු ලැබුවේ කොළුපිටිය වලුකාරාම මහා විහාරස්ථානයේදී.
මෙවස්ථාවට අග්ගමහා පඬිතු බෙල්ලනශ්‍රී ඥානවිමල නායක ස්වාමින් වහන්සේ ඇතුළු මහා සංඝරත්නය වැඩම කර සිටියා. දැනට ලංකාවේ ව්‍යවස්ථාව තුළ ඇතිවෙච්ච ගැටුම්කාරී තත්ත්වේ මත සියලු දෙනාම ඉන්නේ මං හිතනවා හොඳ ව්‍යවස්ථාවක් සකස් කිරීම අවශ්‍යයි කියන අදහසෙන් ව්‍යවස්ථාව කියන එක නැවත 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 මේ හදහදා යා යුතු එකක් නොවේ. අනිත් රටවල් ගැන හිතනකොට ඉන්දියාවේ රටවල් ගැන කොච්චර කාලයක් බලපවත්වන ව්‍යවස්ථාවක්ද? එහෙම ව්‍යවස්ථාවක් අවශ්‍යයි අපට රටටත් කවුරුත් එකතු වෙලා හදාගන්න. කාලය අනුව හැම එක එකසත්වයෙන් සම්ප්‍රදාය විනාශ කරන පුළුවන් විදිහට ව්‍යවස්ථාව හදන්න. ඒ මූලික එකඟත්වය තියනවා නම් අපිට ඒ ව්‍යවස්ථාව සකස් කරන්න පුළුවන්. ව්‍යවස්ථාව පිළිබඳව කෙනෙක් බාධාක් ප්‍රකාශ කරන්න මම කැමති නැහැ. පුද්ගලයන්ගේ වනකම් වල නෙවෙයි රටේ වනකම් වලයි ව්‍යවස්ථාවක් තියෙන්න ඕන. ඉන් අනතුරුව මාධ්‍යට අදහස් දැක්වූ විපක්ෂ නායකවරයා මම දන්න විදිහට මාධ්‍ය පිළිබඳව පාලනය කරන එක ආණ්ඩුවේ යුතුකමක් නෙමෙයි. විධායකට බලතලයක් නැහැ. ව්‍යවස්ථා ආදායක නීති හදන්නේ මාධ්‍ය එක්ක සාකච්ඡා කළා. දැන් අද මාධ්‍ය පිළිබඳ ආණ්ඩුවෙන් බලනවා වෙනම ක්‍රියාමාර්ගයක් අනුගමනය කරනවා. දැන් කියනවා ආණ්ඩුව බලය දෙනවලු මාධ්‍යට හදන්න. ඉතින් ආණ්ඩුවට නැති බලයක් කොහොමද දෙන්නේ? මාධ්‍ය ගැන නීති පාර්ලිමේන්තුවට හදන්න පුළුවන්. ඒ සම්ප්‍රදායක් හැටියට මාධ්‍ය එක්ක සාකච්ඡා කළා කරන්නේ නැත්නම් ජනතාවගේ අදහස් හරි. ආණ්ඩුවකට විධායකට බලය නැහැ මාධ්‍ය පාලනය කරන්නවත්. මාධ්‍යට කියන්නේ ඔයගොල්ලන්ට අයිතිය දෙනවා කියලා. මාධ්‍ය අයිතිය හොරකම් කරගත්තොත් විතරයි ඒක ආපහු දෙනවා කියන්නේ. 13 වන ව්‍යවස්ථා සංශෝධනය සුදු අලියෙක්ලු. ඒ ගැන දැනගනිමු රටවට කර බැඳත් කටවට කර බඳින්න බැරි වැට නැති කටෙන්. දැන් මේක ගෙනාවේ ලේ හලලා ගිනි තියලා පරිපූඩින් දාලා ආක්‍රමණය කරනවා නැත්තම් කියලා බය කරලා තමයි මේක ගෙනාවේ. ලෙඩේ හොඳ වුණත් ඒ පෙත්තම ඒ විදියටම බොන්න කියලා කියන්නේ අනාගතයේදී මේ රටට නැවතත් උණසන්නිපාතේ හදන්න බලන් ඉන්න අය. දැන් නැගෙනහිර ඡන්ද දිනකොට විමලේ ඔක් කතාව කිව්වද? උතුරේ ඡන්ද දියන්න ලෑසි කළා දිනව සැප්තැම්බර් මාසේ. අදිනව මෙහෙන් කජල් එකක් එහෙම්ම කරන්න දෙන්න බෑ. 13 දුන්නොත් බලා ගන්න පුළුවන්. රටේ මතවාදයන් එහෙ මෙහෙ සීමාවකින් තොරව හතර වටේ දුවනවා මේ. ඒකත් හොඳයි. පූර්ණ ප්‍රජාතන්ත්‍රවාද 13 වෙනි සංශෝධනයෙන් නිර්මාණය වෙච්ච පළාත් සභාව සුදු අලියෙක්ද කියලා මම පෞද්ගලික විශ්වාස කරන්නේ සම්පූර්ණයෙන්ම සුදු අලියෙක්. පළාත් සභා මන්ත්‍රීවරයෙක් කියන්නේ මේ රටේ දේශපාලන චරිතයක් සම්පූර්ණ ගරුත්වයක් තියෙනවනේ. අමුතුම කාරණේ තමයි එතුමගේ මහැමැතිතුමා මේක නිර්දෝෂ කරන්න හදන. අර කතාව තියෙනවා අපේ ගමේ පළාතේ නම් ගුරා හිටගෙන මුත්‍රා කරනකොට ගෝලයෝ දුවදුව මුත්‍රා කරනවා කියලා. ඒක ප්‍රශ්නයක් තියෙනවා. ඒක වැරදි. ඒකේ කවුරුත් ඒක සුද්ධ කරන්නේ නැහැ. හැබැයි මේකට දේශපාලනික වශයෙන් අපි දැක්ක සමහර අය මේක දේශපාලන මාතෘකාවක් හැටියට අරගෙන අඩුපාඩුවක් තියෙනවා අපි ඒක පිළිගන්න ඕනේ. ඒකට අවශ්‍ය ක්‍රියාමාර්ගත් මේ වෙනකොට අරන් තියන්නේ ඒකයි. ඡන්දෙට බයයි මේක. චන්දිට බය නිසා වෙන තැන්වල නැති ක්‍රියාමාර්ග මෙතෙන්ට ගත්තා. දැන් මේ මන්ත්‍රී ඉල්ලාස්සන කිව්වනේ තේරුමක් නැහැ. මිනිහා ඉල්ලාස්සු නැතත් තව දවස් 3-4කින් ඔය වයන් පලස්සව ඉස්රායිලට පස්සේ මිනිහා මන්ත්‍රීකම නැති වෙනවා. කාන්තාව ගුරුවරියෝ කොසුයි දල් අරගෙන සන්ධානි අපේක්ෂකයෝ මැතිවතුරු පන්න ගන්න තත්වයක් තමයි උදා වුනේ. ඒ නිසා චන්ද දුරුම්පුවක් ගහලා තියෙනවා. විනය මතක් කළා නෙවෙයි. අමරිකාවේදී හොඳම නළුවා වූ ජගත් චමිල දිවයිනට දැන් තවත් දේශීය තොරතුරු. එකම මාර්ගයක් සංවර්ධනය කිරීම සඳහා අද දිනය තුල උත්සව තුනක් පැවැත්ුණා. ඒ මීපේ ඉංග්‍රීය ප්‍රධාන මාර්ගය සංවර්ධනය කිරීම වෙනුවෙන් මීපේ ඉංග්‍රීය ප්‍රධාන මාර්ගය සංවර්ධනය කිරීම සම්බන්ධයෙන් අද පැවැත්වීමට නියමිතව තිබූ උත්සව පිළිබඳව කළුතර දිශ්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී විදුර වික්‍රමනායක මහතා ඊයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී විවේචනය ලක් කළේ ඔහුට එවා තිබූ ආරාධනා පත්‍ර දෙකක්ද නිදර්ශනයට ගනිමින් ගරු රත්නසිරි වික්‍රමනායක මැතිතුමා ඇතුළු සම්භාවනීය සුවිශේෂී ආරාධිත අමුත්තන්ගේ සහභාගිත්වයෙන් වරායහා මහාමාර්ග ව්‍යාපෘති අමාත්‍ය ගරු නිර්මල කොතලාල මැතිතුමාගේ සොරදීන්. එතකොට දැන් මේ ජ්‍යෙෂ්ඨ ඇමතිතුමත් ඇවිල්ලා බලාගෙන ඉන්නවා ව්‍යාපෘති ඇමති අතින් මේක විවෘතයි. මෙයා විහිළුනේ. මම අභියෝග කරනවා හෙට පුළුවන් නම් නාමල් රාජපක්ෂ මහත්තයව ගෙන්නන්න. මම මන්ත්‍රීකමෙන් නිසා සංවිධායක ධුරයෙන් ඉල්ලා අයින් වෙනවා. ඒ 90 කිලෝමීටර 18කින් සමන්විත මීපේ ඉංගිරිය ප්‍රධාන මාර්ගයේ සංවර්ධන කටයුතු අද පෙරවරුවේ ඉංගිරිය මීපේ මන්සන්දියේදී ආරම්භ කෙරුණේ අමාත්‍යවරුන් වන බන්දුළු ගුණවර්ධන, නිර්මල කොතලාබල, නියෝජ්‍ය අමාත්‍ය ගීතාංජන ගුණවර්ධන යන මහතුරුන්ගේ ප්‍රධානත්වයෙන්.
අනතුරුව මීපේ ඉංග්‍රීය ප්‍රධාන මාර්ගයේ සංවර්ධන කටයුතු ආරම්භ කිරීම වෙනුවෙන් තවත් උත්සවයක් අද දහවල් හඳපාන්ගොඩ කොටිගල මන්සන්තීදී පැවැත්වුණා. එම උත්සවය සංවිධානය කර තිබුණේ වරාය හා මහාමාර්ග අමාත්‍යාංශයේ ලේකම්වරයාගේ ප්‍රධානත්වයෙන්. එහිදී ප්‍රදේශවාසීන්ගේ මෙම උත්සවයට විරෝධයක් දෙල්ල වුණා. ජයගොතුමා මේ වෑයම කරනවා නම් අපිට මේක කරගන්න දීලා දෙයනේ කියලා මහාමාර්ග අමාත්‍යාංශයත් එකව වෙලා තමුන් නාන්දලගේ ඒ සැබෑ සීනය මෙම මාර්ගයේ සංවර්ධනය කිරීම වෙනුවෙන් අද පස්වරුවේ 3 වෙනි උත්සවය පැවැත්ුණේ ඉංග්‍රීය මන්සන්තියේදී. හොරණ ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයාගේ මූලිකත්වයෙන් සංවිධානය කෙරෙනු එම අවස්ථාවට උදෑසන පැවති පළමු උත්සවයට සහභාගී වූ වරාය හා මහාමාර්ග ව්‍යාපෘති අමාත්‍ය නිර්මල කොතලාවල මහතාද යලිත් වරක් එක්ව සිටියා. මෙම කිලෝමීටර 18ක දුර සංවර්ධනය කිරීමේ ව්‍යාපෘතියට වැය කිරීමට ඇස්තමේන්තු කර ඇති මුදල රුපියල් ලක්ෂ 18000ක්. ඇමරිකාවේ නිව්යෝක් සිටි අන්තර්ජාතික සිනමා උළෙලේදී හොඳම නළුවාට හිමි සම්මානයට පාත්‍ර වූ රංගන ශිල්පී ජගත් චමිල අද දිවයිනට පැමිණියා. ප්‍රියංකර විතානාච්චි අධ්‍යක්ෂණය කළ සැමීගේ කතාව චිත්‍රපටයේ ප්‍රධාන චරිතය වෙනුවෙන් ඔහුට මෙම සම්මානය හිමි වුණා. ප්‍රියංකර විතානාච්චි අධ්‍යක්ෂණය කළ සැමීගේ කතාව චිත්‍රපටයේ නිර්මාණය වී ඇත්තේ කපිතා නෙල්මෝ ජයවර්ධන රචනා කළ සෑම්ස් ස්ටෝරි නමින් ග්‍රේෂන් සම්මානයට පාත්‍ර වූ නව කතාව ඇසුරෙන්. මෙම චිත්‍රපටයේ ඇමරිකාවේ නිව්යෝක් සිටි ඉන්ටර්නැෂනල් අන්තර්ජාතික සිනමා උළෙලට ඉදිරිපත් වූ අතර එහිදී හොඳම නළුවාට හිමි සම්මානය රංගන ශිල්පී ජගත් චමිලට හිමි වුණා. අද දිවයිනට පැමිණි ජගත් චමිල පිළිගැනීම වෙනුවෙන් ඔහුගේ පවුලේ හිතවතුන් කලාකරුවන් ඇතුළු පිරිසක් කටුනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළ වෙත පැමිණ සිටියා. ඔහුගේ පාසල වන මොරටුව වේල්ස් කුමර විද්‍යාලයේ නාට්‍ය හා රංග කලාව පිළිබඳ අත්පොත් තැබූ ගුරුවරයා වන ජගත් චමිලට සුබපැතීම සඳහා ගුවන් තොටුපළ වෙත පැමිණ සිටි පිරිස අතර වුණා. පොඩි කාලේ ඉඳන් අපිත් එක්ක බොහොම කිට්ටුවෙන් ආදරය කරේ ලබාගත් සම්මානය ඉතා ශ්‍රේෂ්ඨ සම්මානයක්. ඒ සම්මාන ලබා ගන්න හැකි වෙන එක මම හිතන්නේ අපේ හැමෝගේම වාසනාවට. මෙම සම්මානය පිළිබඳව ජගත් චමිල මහතා පළ කළේ මෙවන් අදහසක්. සියලුම ශිල්පීන් මා වෙනුවෙන් ලබා දුන්නු සහයෝගය තුලින් ලබාගත් ජයග්‍රහණයක ප්‍රතිඵලයක් හැටියට තමයි මට මේක දැනෙන්නේ. ඇත්තරම මට මේක මම ලැබපු ජයග්‍රහණයකට වඩා මගේ රට ලැබපු ජයග්‍රහණයක් හැටියට තමයි ගොඩක් මම ආඩම්බර. රතුමිනිත්තුව විශේෂාංගය දැන්. මාතලේ දිස්ත්‍රික්කයට අයත් ගලේවිල දේවහුව ගොවි ජනපද ව්‍යාපාරී ගුවින් මෙවර යලකන්නේදී අක්කර 500කට අධික භූමි ප්‍රමාණයක සෝයා වගා කෙරුවා. බීජ වගා කර සති දෙකක් ඇතුළත මේ වගාවේ පල හට ගන්නවා. සමහර කෙනෙකුට හිතෙන්න පුළුවන් දවස් 10න් 15න් අඟල් 10න් අතිම මල් විකුණන කෙනෙක් හොඳයි කියලා. හැබැයි අපේ සෝයා බෝංචල වෙලා තියෙන්නේ අඟල් 5න් 6න් මල් විකුණන කියන්නේ ආයේ වගාවේ හැදෙන්නේ. එතනින් එහාට වර්ධනයක් නැහැ. දේවා ව්‍යාපාරය ඇතුළත මේ වෙනකොට 8 කිලෝ 12000ක් විතර බෙදා කරලා තියෙනවා. සියලුම ගොවීන් දැන් අනාථ වෙලා ඉවරයි මේ වැඩේ. මෙවර යලකණ්ඩේදී වගා කිරීම සඳහා දේවහුව ගොවි ජනපද ගොවීන්ට මෙම සෝයා බීජ බෙදා දී තිබුණේ දේවහුව ව්‍යාපාර අධිකාරී කාර්යාලයේ මගින්. මාතලේ දිස්ත්‍රික් ලේකම් KHA මීගස්මුල්ල මහත්මියගේ මැදිහත්වීමෙන් කෘෂිකර්ම අමාත්‍යාංශය විසින් මෙම සෝයා බීජ පෞද්ගලික ආයතනයකින් මිලදීගෙන තිබුණා. ඒ බීජ කිලෝග්‍රෑම් එකක් රුපියල් 125 බැගින්. ඒ සඳහා රුපියල් 100ක් රජයෙන් ලබා දී ඇති අතර ඉතිරි රුපියල් 25ක් ගොවීන්ගෙන් අය කරගෙන තිබුණා. මේවා මේ ප්‍රමිතියක් නැති බව අපට පෙනී යනවා. තම මේක බොල්ලට නිල් පාටයට සියලුම දේ අපි රජයේ විශ්වාස කරලා තමයි මේ හිටේවේ බීජ වෙනදා නම් අඩි 2.5ක් 3ක් විතර වගේ ගහ හැදෙනවා. කරල් තියෙන්නේ ගහක 8ක් විතර වගේ. වෙනදා නම් කරල් 70 80 වගේ විතර හිටිනවා. දේවහුව ගොවි ජනපදයේ පවුල් 500ක් පමණ මෙවර යන කන්නේදී මේ වගාවේනියට තබුණා. මේ දැනටම බර ගණක් අපිට වියදම් මේ සෝයා ක්‍රයක් හදන්න. ඉතින් අපිට ඉතින් 50000 තියා මේකෙන් මං ඊ ගණන් වල රුපියල් 3000ක් ගන්න හම්බෙන්නේ. ඇයි මේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුව මෝ හොයලා බලලා නෙවෙයිද මේට පරීක්ෂණ පැවැත්වුවේ නැද්ද මෝවට? නිසි පරීක්ෂණයකින් තොරව මෙවැනි බීජ ලබා දීමෙන් ගොවීන් අපහසුතාවට පත් වූ පළමු අවස්ථාව මේ නොවේ. ඊට පෙරත් මෙවැනි සිද්ධීන් දිවයිනේ විවිධ ප්‍රදේශවලින් වාර්තා වී තිබෙනවා. සිය ජීවිතය ගැටගසා ගන්නට වෙහෙස මහන්සි වන ගොවීන්ට කෘෂිකර්ම නිලධාරීන් සහාය ලබා දෙන්නේ මෙසේද? මධ්‍යම පළාත් කෘෂිකර්ම ඇමතිතුමනි, ක්‍රමිතියෙන් තුර සෝයා බීජ වගා කිරීමෙන් අසරණ වී සිටින ගොවීන්ට ලබා දෙන සහනය කුමක්ද? රතු මිනිත්තුව අවධානයෙන්.
एराऊर विपुलानंदपुरम प्रदेश लिंदक तिबी दसमास हेवरदी बिलिंदकु मलसीरुरा खमूना बिरिंदागे माव पेवस्वे किसी दरुआ पहरगेन गोस मेलेस लिंदट दमा एति बवाई ये उदयसने रावर पुलिस वसमे विपुलानंदपुर मायंबावली प्रदेश निवसक तुटिले सिटी दरुकु अतुरुदन्नुवावटे इरावर पुलिस पेमिनिल्लक लबी तिबेनवा अनतुरु पुलिस निलधारीन सह प्रदेशवासीन नेक्वकल सोदिसि मेहेमकदी निवस इदिरिपिट पिहिटी इडमे लिदक तुल तिबी दरुवागे मृत शरीरे सोयागत्ता मिलस मियगुसते मायंबावली प्रदेश पदिंचि अरुणानंदन अनुशन्नमति दसमस हेवर दिबिलिंदाई दरुआ के मव पवसायते दरुआ निवसे तोटिले निधिकरवा आहार पिसिमिन सिटियती ओहु हनुनु एसुनु बवाई अनुतुरोपमिन बलन पिट किसियम पुद्गलेकु दरुआ रगेन दिव्यनु दुटु बव मव पवसा तिबेनवा मे संबंधेन नरावुर पोलिसिय वेडिदुर परीक्षण पवत्वनवा तवत देशीय पुवत किहिपयक समगिन देन रटवटा हिरो रटवटा हिरो කොළඹ දිස්ත්‍රික්කයේ පුරා ප්‍රවැත්තෙන පොසොන් ගන්සල් විශාල සංඛ්‍යාවකට අද කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී ආර් දුමින්දසිල්වා මහතා අනුග්‍රහය දක්වන ලැබුවා. මේ දිනවල වන්දනාචාරිකාවල යෙදෙන පිරිස්වලට ජලාශයෙන් දිනෑමේදී ප්‍රවේශම් වන ලෙස දනුම් දීම් කර තිබුණද මෙලෙස අනාරක්ෂිතව දිනෑමේදී සිටි පිරිසක් දැකගත හැකි වූයේ පොළොන්නරුව ප්‍රදේශයේදී. दिक्वेल्ल बतीगम महाविद्यालय आसन्ने बस रथयकिन बस मार्गे हरा मारुवीमट यामेदी वेलिपेटवू टिप रथयकट हैपीमेन एम विद्यालयम अध्यापन लबन दाहत्य वरदि सिसुवेकु जीविताक्षेट पत्वति अतर ए संबंधेन रियदुरु अत्तडंगुट गेन तिबेनवा इंदीय गांगवतुरे नियगिय संख्याव हायसीय दक्वाई हेलगोस्ति बेनवा इंदीय माध्य वार्ताकले तवत दहस गणना कतुरुदान्वी यति बवाई गांगवतुरट कोटुवी सिटी पुद्गलयान 73 दहसक पमन इंदीय सहन सेवा कंडायम मेवन विट मुदागिन तिबेनवा इंदीय माध्य वार्ताकले तवत पुद्गलयान 32 दहसक पमन गांगवतुरट कोटुवी सिटिन बवाई गंगोत्री दिविकलवागत मेवनी पुद्गलयान रसक तवमत तम ज्ञातिन्नेन तुरु मगबला सिटिनवा දහසකට අධික පිරිසකගේ දායකත්වයෙන් සිදු කරන මුදාගිනීමේ මෙහෙයුම් වලින් රැගෙනන පුද්ගලයන් අතර තම ඥාතින් සිටිදැයි ඔවුන් සිටින් නේවිම සිල්ලෙන් කෙසේ වෙතත් ඉන්න තෙමකගේ බලාපොරොත්තු සුන් කරමින් එරට බලධාරීන් අද සදාහන් කළේ උත්තරකාන් ප්‍රාන්තයේ කඳු අතර බොහෝ පිරිස් කුසගින්න හේතුවෙන් මියගොස් ඇති බවයි මේ අතර උත්තරකාන් ප්‍රදේශයේ කන්දක සිරිවි සිටි පුද්ගලයන් දහසකකින් 350 දෙනෙකු බේරා ගැනීමට ඉන්දිය විශේෂ බලකාය සමත් වුණා ලබන සඳුදා සිට නැවත විසිතත්වයේ සක්‍රීය වීමක් ඇති විය හැකි බැවින් ඉන්දිය රජය අද තීරණය කළේ බුදාගෙනීමේ මෙහෙයුම් කඩිනම් කිරීමටයි උතුරු ඉන්දියාවේ කෙඩනාත් කෝවිලාසලදී හා ගංගා නදී ආසන්නයේ මලසිරුරු 88ක් අද සොයා ගැනුණා පස්කඳු කඩා වැටීමෙන් සැපයුම් මාර්ග අවහිර වීම හේතුවෙන් ආහාර හිඟයක්ද මතුව තිබෙනවා ඉන්දියා මාධ්‍ය වාර්තා කළේ පරාටා එකක මිල රුපියල් 250 දක්වා ඉකිලු කොස් ඇති අතර කුලී රතරිය දුරන් ගමන් වාරයක් සඳහා ලබා ගන්නා රුපියල් 1000ක කුලිය රුපියල් 4000 දක්වා ඉහළ තමා ඇති බවයි සිරියානු කැරලිකරුවන් හට එරට රජයට එරෙහිව සටන් වැදීමට තවත් ආයුධ හා දේශපාලන ආධාර ලබා දීමට ඇමරිකාව ඇතුළු රටවල් 11ක් තීරණය කර තිබෙනවා ඇමරිකානු රාජ්‍ය ලේකම් ජෝන් කෙරි මහතා පැවසුවේ එලෙස ලබා දිය යුතු ආයුධ සහ දේශපාලන ආධාර ප්‍රමාණය එම රටවල් ස්වාධීනව තීරණය කළ යුතු බවයි සිරියානු කැරලිකරුවන්ට ආධාර ලබා දිය යුතු ආකාරය තීරණය කිරීම සඳහා වූ ෆ්‍රෙන්ඩ් ඔෆ් සිරියා කණ්ඩායම කටාකි දොහා අගනුවරදී අද රැස් වුණා මීට ඇමරිකාව බ්‍රිතාන්‍ය ප්‍රංශය ජර්මනිය හා මෙදපෙරදිග රටවල් කිහිපයක් එක්ව සිටිනවා මෙම රැස්වීම කැඳවුනේ සිරියානු කැරලිකරුවන් නිලා සිටි ප්‍රතිප්‍රහාරක යුද ටැංකිය හා ගුවන් මිසයිල් ලබා දිය යුතු ආකාරය තීරණය කිරීමටයි කෙසේ වෙතත් මෙම රැස්වීම ආරම්භීමට පෙර සිරියානු කැරලිකරුවන් නිවේදනය කළේ තමන්ට නව ආයුධ නමක් ලැබුණු බවයි Sports Corner बटेर इंदी को देश तुनको नग्दीन तरगावल नम कल श्रीलंका संचित ये प्रकाश पाकला मेम संचित क्रीडकिन पालोस अतुलात ලබන 28 වෙනිදා ආරම්භන මේ තුන්කොන තරගාවලියට ශ්‍රී ලංකාව බටහිර ඉන්දිය පොද කණ්ඩායම සහ ඉන්දියාව ඇතුළත් වෙනවා. සුපුරුදු පරිදි ශ්‍රී ලංකා සංචිතේ නායකත්වයේ හිමිව තිබෙන්නේ ඇන්ජලෝ මැතිව්ස්ට. දිනේෂ් චන්දිමාල් උපනායකයා ලෙස කටයුතු කරනවා.
චන්දිමාල් අමතරව විශේෂඥ පිටිකරුවන් ලෙස කණ්ඩායමට එක්ව සිටින්නේ මහේල ජයවර්ධන කුමාර සංගකාර උපුල් තරංග ලහිරු තිරිමාන සහ කුසල් ජනික පෙරේරා ටීඑම් ඩිල්ෂාන්ගේ පාදයේ ආබාධය හේතුවෙන් පුරප්පාඩු ස්ථානයට කැඳවුම් ලැබූ උපුල් තරංග ශ්‍රී ලංකා සංකේතයක ස්ථානයක් වෙන් කරගත්තේ මාස 6කට පමණ පසුයි මේ පිටිකරුවන් අතර සිටින සංගකාරට චන්දිමාල්ට මෙන්ම කුසල් ජනික පෙරේරාටද කඩුල්ල පිටුපස වගකීම බාර ගැනීමේ හැකියාව පවතිනවා නායක ඇන්ජලෝ මැතිව්ස් අමතරව තුන්ිරියව ක්‍රීඩකින් ලෙස සංචිතයට එක්ව සිටින්නේ ජියෝන් මෙන්ඩිස් නුවන් කුලසේකර සහ දිල්හාර ලුකුහෙට්ටිගේ වසර කහමාරකට පසු තිසර පෙරේරාට ශ්‍රී ලංකා එක්දින සංචිතයේ ස්ථානයක් අහිමිවීම විශේෂත්වයක් තිසර පෙරේරා වෙනුවට සංචිතයට කැඳවුම් ලැබූ අජන්ත මෙන්ඩිස් මෙන්ම රංගන හේරත් සහ සචිත්‍ර සේනානායක සංචිතයට එක්වන්නේ දඟපන්දු යවන්නන් ලෙසින් ලසිත් මාලිංග සහ ශමින් දේරංග විශේෂඥ වේගපන්දු යවන්නන් ලෙස කටයුතු කරනවා තරඟවලිය ආරම්භ කරමින් ශ්‍රී ලංකාව සහ සත්කාරක බටහිරින්දිය කොළඹ කණ්ඩායම ලබන 28 වනදා කිංග්ස්ටන් හීදී තරඟ වැදීමට නියමිතයි. අන්තර් පාසල් ලීග් රග්බි තරඟාවලිය තොරතුරු ඔබට ගෙනෙන රග්බි අරේනා විශේෂාංගය දැන්. අන්තර් පාසල් ලීග් රග්බි තරඟාවලියේ මහනුවර ත්‍රිත්ව විද්‍යාලයේ සහ කොළඹ විශ්වවිද්‍යාල විද්‍යාලය අතර තරඟය පැවැත්වෙන පල්ලෙකලේ තරඟයේ පළමු අර්ධය අවසන් වන විට ත්‍රිත්ව විද්‍යාලයේ පෙරමුණේ පසු මේ ලකුණු 7-5ක් ලෙසින් කෙසේ වෙතත් දෙවන අර්ධයේදී නැවත තරඟයට අවතීර්ණ වූ විශ්වවිද්‍යාල ක්‍රීඩකයන් දියුණු තරඟයකින් අනතුරුව ලකුණු 20-17ක් ලෙස තරඟයේ ජයගත්තා. ජයග්‍රහී විශ්වවිද්‍යාල ක්‍රීඩකයන් ලකුණු රැස්කළේ උත්සාහක දිනුම් දෙකක් ගෝල දිනුමක් සහ දඬුවක් පහරක් මගින්. මේ තරඟයේ පරාජය වීමත් සමග මෙවර අන්තර් පාසල් ලීග් රග්බි තරඟාවලියේ ශෝරතාව දිනා ගැනීමේ අවස්ථාව ත්‍රිත්ව විද්‍යාලයෙන් ගිලී ගියා. ඒ අනුව මහනුවර ධර්මරාජ විද්‍යාලයේ මෙවර ශූරයන් ලෙස අභිෂේක ලැබුණු ඇති. ගල්කිස්ස විද්‍යා විද්‍යාලයේ සහ මර්ගාන ශාන්ත ජෝසප් විද්‍යාලයේ තරඟවැදුනේ කොළඹ රාජකීය විද්‍යාලයේ ක්‍රීඩාංගණයේදී. මේ තරඟයේ ලකුණු 15 අටක් ලෙස ජයගන්නට විද්‍යා විද්‍යාලය සමත් වුණා. කෙසේ වෙතත් තරඟයේ පළමු අර්ධය අවසන් වන විට ලකුණු 5ට බිංදුවක් ලෙස පෙරමුණ තින සිටියේ ශාන්ත ජෝසප් විද්‍යාලයේ ක්‍රීඩකයන්. ජයග්‍රහී විද්‍යා විද්‍යාලයේ උත්සාහක දිනුමක් ගෝල දිනුමක් සහ දඬුවම් පහරක් මගින් සිය ලකුණු 15 රැස් කළා. තිරු රාත්‍රී 9:30 අදට අපි සමු ගන්නවා. පැත්තක් නැතුව ඇත්ත දැන ගැනීමයි අයිතිය තවදුරටත් අහුරු කරගන්නට ඔබේ ජංගම දුරකථන ජාලය අනුව තිරේ දිස්වන පරිදි හිරු ප්‍රෝත්ති SMS සේවාව සක්‍රිය කරගන්න. සුබ රාත්‍රියක්.